එකකින් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගොල්ලෝ fingerprint නැති ඕනම phone එකකට fingerprint lock එක දාන්නේ කොහොමද කියලා. හරි ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න ඒක කරන්නේ කොහොමද කියලා දැනගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයගොල්ලෝ මුලින්ම ඒකට පොඩි ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් මේ ඇප්ලිකේෂන් එක Play Store එකේ නෑ Google එකෙන් ගන්න ඕන. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක මම පහළලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට තියෙන එතනින් ගිහිල්ලා Google Drive එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගත්තයින් පස්සේ ඔයගොල්ලෝගේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙන තැනට යන්න. දැන් මගේ තියෙන ඩවුන්ලෝඩ් වල ඊට පස්සේ ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ setup එකක්. ඉතින් මේක තමයි setup එක. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක උඩ එකපාරක් මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ඊට පස්සේ අහනවා මේක ඉන්ස්ටෝල් කරන්නද කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ ඉන්ස්ටෝල් කියන එක දෙන්න. ඉතින් දැන් මේක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් මේ done කියන එක දීලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ හෝම් ස්ක්‍රීන් එකෙන් මේ app එක ඕපන් කරගන්න. ඉතින් මට දැන් එහෙම කරන්න ඕනේ නැති හින්දා මම මෙතනින්ම ඕපන් කරගන්නම්. හරි ඉතින් ඔයගොල්ලන්ට මේක ඕපන් වුණා මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන active කියන එකට ටික් එක දාලා මෙතන ලොක් එක අරිද්ද සවුන්ඩ් එකකුත් එන්න ඕන නම් මේ ටික් එකත් ඔන් කරලා තියලා ඔයගොල්ලන්ට තියෙන හෝම් ස්ක්‍රීන් එකට එන්න ඕන ලොක් ස්ක්‍රීන් එකට එන්න ඕන පිච් එක මෙතනින් තෝරන්න. දැන් මට ඕන මේක. ඒක නිසා මම මේක උඩ මේ විදිහට එකපාරක් ක්ලික් කරලා ඔයගොල්ලෝ පෙන්නන්නම්. හරි ගියේ නැහැයි කියලා ආවා. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕන මේ විදිහට ඩබල් ක්ලික් කරන්න මේක උඩ. Access granted. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ ලොක් එක හරි ගිහලා දැන් ඔයගොල්ලන්ට තියෙන ෆෝන් එක ඔෆ් කරලා බලන්න. ඩබල් ක්ලික් කරාම තමයි ඕපන් වෙන්නේ. හරි දැන් මේක වෙනස් කර ගන්න ඕන නම් ඔයගොල්ලෝ හෝම් ස්ක්‍රීන් එකට වැටෙන්න ඕන පිච් එක. මේ විදිහට ඕන පිච් එක ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ අර විදිහට ඩබල් ක්ලික් කරන්න තමයි තියෙන්නේ මේක. Access granted. ඊට පස්සේ මේ විදිහට access කියලා ඇවිල්ලි ඉවරලා මේ වගේ එකක් එනවා. මේකේ no thanks කියන එක දෙන්න. හරි දැන් ඔයගොල්ලෝගේ fingerprint lock එක active. දැන් ඔයගොල්ලන්ට තියෙන ෆෝන් එක ඔෆ් කරලා ඒ කියන්නේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ඔෆ් වුණාන් පස්සේ ඔන් කරන විදිහට ඔන් කරලා බලන්න කොහොමද වැටෙන්නේ කියලා. ඉතින් හරියම ලේසි වැඩක් මේක. ඕනම කෙනෙක්ට කරන්න පුළුවන්. අපේ එකේ තියෙන පොඩිම ෆෝන් එකටත් මම මේක දාලා පෙන්නන්නම්. දැන් ඔයගොල්ලෝ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න.